යේසුස් වහන්සේගේ නාමයෙන් ඔබට ආසිරි. යෙහෝෂාපාත් රජුගේ යාඥාවට දෙවියන් වහන්සේ පිළිතුරු දුන්සේක. සතුරු සේනාව තමන්ට විරුද්ධව පැමිණි විට යෙහෝෂාපාත් බය වී ස්වාමින් වහන්සේ සොයන්නට සිත යොමු කර යුදා මුළුල්ලේ උපවාසයක් ප්‍රකාශ කළේය. යෙහෝෂාපාත් රජු යාඥා කරමින්, ඔබ ස්වර්ගීය දෙවියන් වහන්සේය. ජාතීන්ගේ සියලු රාජ්‍යවල් කෙරෙහි ආණ්ඩු කරන්නේ ඔබය. ඔබේ අතේ බලය හා පරාක්‍රමය තිබේ. අප පිටට යම් විපත්තියක් වසංගතයක් සහගතයක් පැමිණියහොත් අපි ඔබට යාඥා කරන්නෙමු. එවිට ඔබ එය අසා අප ගලවන සේක. 2 ලේකම් 20:1 සිට 9 දක්වා. සියලු සෙනඟ ඉතා මහත් ප්‍රශංසාවක් නමස්කාරයක් කරමින් ස්වාමින් වහන්සේ ඉදිරියේ වැඳ වැටුණහ. ස්වාමින් වහන්සේ ඔවුන්ට ජය දුන්සේක. උපවාසව සිට ප්‍රශංසා හඬ නගමු. ප්‍රශංසා මිටියාවතට ගමන් කරමු. මොහොතක් සිතන්න දෙවියන් වහන්සේ ඔබට ආශිර්වාද කරන සේක්වා. ආමේන්..